අයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකේ අලුත්ම එපිසෝඩ් එකකට. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ small business එකට කොහොමද Instagram ads use කරන්න කියලා. පටන් ගන්න කලින් පොඩි මතක් කිරීමක් තියෙනවා. අපි අපේ YouTube channel එකෙන් කරන්නේ අන්තර්ජාලයේ ඔස්සේ මුදල් ලිපීම ගැනයි. ඒ නිසා ඔයා මේ වගේ videos බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඊට පස්සේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකේ අවසානයේදී අපි ඔයාලට වගේ Instagram ads හොඳටම perform කරන්න අවශ්‍ය කරන bonus tips කීපයක් දෙනවා. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඉස්සෙල්ලාම මොනවද Instagram ads කියන්නේ? Instagram ads කියන්නේ අපේ සාමාන්‍ය TV වල යන advertisements වගේම තමයි ඒත් මේක Instagram කියන platform එකේ තමයි තියෙන්නේ. ඉතින් මේ Instagram ads වලින් ඔයාලට පුළුවන් wide audience එකකට නැත්නම් විශාල audience එකකට යන්න. ඉතින් ඒ මගින් ඔයාලට පුළුවන් ඔයාගේ business එකට sales generate කරගන්න. දැන් වලට ප්‍රධානම ප්‍රශ්නේ තමයි මේ ඇඩ්වර්ටයිස්මන්ට් වල කොච්චරක් ගෙවන්න ඕනද කියන එක. Instagram ads වලට ගෙවන්න ඕන මුදල් ප්‍රමාණය එක එක හේතු නිසා වෙනස් වෙනවා. මේකෙන් ප්‍රධානම හේතුව තමයි ඔයා කොච්චර ලොකු audience එකකට යනවද කියන එක ගැනයි. ඔයාගේ audience එක ලොකු වෙන්න ඔයා Instagram ads වලට ගෙවන්න ඕන ප්‍රමාණය වැඩි වෙනවා. තවත් හේතුවක් තමයි ඔයාගේ industry එක. එහෙම නැත්නම් ඔයාගේ niche එකේ තියෙන competitiveness එක. උදාහරණයක් හැටියට දැන් අපි ගත්තොත් jewelry businesses වල ගොඩක් jewelry businesses තියෙනවා. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ ඔක්කොම businesses advertisements දානවා. එතකොට මේකේ කම්පිටිෂන් එක වැඩි. ඒකකොට Instagram එකේ අපි ලොකු price එක charge කරනවා. මොකද තරඟකාරීත්වය වැඩි නිසා ගෙවන්න ඕන ප්‍රමාණයත් වැඩි වෙනවා. තවත් හේතුවක් තමයි ඔයා කොයි කාලෙද ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක පබ්ලිෂ් කරන්න කියන එක. උදාහරණයක් හැටියට අනත්තල් කාලේ පබ්ලිෂ් කරනවා නේ. කියන්නේ ලොකු shopping season එක යන අවුරුදු කාලේ ඒවල ලොකු shopping seasons. ඉතින් ඒව කාලවල පබ්ලිෂ් කරන්න ගියොත් ලොකු ගාණක් ඔයාට වැය කරන්න වෙනවා. අන්තිම ප්‍රධාන හේතුව තමයි කොච්චර platforms වල පබ්ලිෂ් කරන්න යනවද කියලා. මොකද Instagram එකෙන් ඒගොල්ලෝ opportunity එකක් දෙනවට Facebook ads ඒ වගේ තව platforms වලට reach කරන්න. ඉතින් ඔය ඒ වගේ يعني තව platforms වල target කරන්න හදනවා නම් එතකොටත් ඔය ගෙවන්න ඕන ප්‍රමාණය වැඩි වෙනවා. දැන් අපි කතා කරමු මොන වගේ Instagram advertisements ද ඔයාලට දාන්න පුළුවන් කියලා. දාන්න පුළුවන් advertisement types වල පොඩි sections දෙකක් තියෙනවා. මොකද Instagram account එක හදපු ගාම ඔයාලට default එනවා ඔයාලට post දාන්න පුළුවන්. ඔයාලට stories දාන්න පුළුවන්, videos upload කරන්න පුළුවන්. ඉතින් ඔයාලට default ඒ කියන්නේ Instagram account එක හදපු ගාම ඔයාලට ඔය types තුනෙන් advertisements අනිවාර්යයෙන්ම දාන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ image ads, video ads and story ads. ඊළඟට තියෙන ad types ටික ඔයාලට default එන්න තියන්න පුළුවන්. උදාහරණයක් විදිහට Instagram reels. දැන් මගේ personal account එකේ reels කියන feature එක තියෙනවා. ඒ වුණත් Belosi account එකේ reels කියන feature එක නැහැ. එතකොට මට reels කියන advertisement කියන්නේ reel advertisements මට දාගන්න විදියක් නැහැ Belosi account එකෙන්. ඉතින් මේ advertisement type එක අතර තියෙනවා carousel ads, collection ads, explore ads, IGTV ads, shopping ads and reel ads. ඔයාලට මම අන්තිමට කියපු ad types ටික ඔයාලට නැත්නම් ඒ කියන්නේ සමහරක් ඒවා නැත්නම් ඔයා කියන්නේ කලබල වෙන්න එපා. මොකද මේක ටික කාලයක් ඇදී වගේ කියන්නේ ඔයාගේ Instagram account එක mature වෙන්න මේවා ඒ කියන්නේ features automatically එනවා. දැන් අපි ඉස්සෙල්ලාම Instagram Belosi එක පටන් ගත්තා අපිට shops කියන feature එක තිබුණෙත් නැහැ. ඒත් ළඟදී දැන් මාසෙකට විතර කලින් shops කියන feature එක අපිට unlock වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ඒ කියන්නේ මම හිතන්නේ ඒක maturity එකත් එක්ක තමයි වෙන්නේ. මම ඒක ගැන වෙනම research එකක් කරලා අනිවාර්යෙන් ඒ ගැනත් මම වීඩියෝ එකක් කරන්න. දැන් advertisement types ගොඩක් තියෙනවා. ඔයා හිතනවාද මොකද්ද මට හරියනම advertisement type එක කියලා? ඔයාගේ business එකට හරියනම advertisement types තෝරගන්න ඔයාගෙම අහන්න ඕන ප්‍රශ්න ටිකක් තියෙනවා. පළවෙනි එක තමයි මොකද්ද මගේ advertisement එකේ goal එක? උදාහරණයක් හැටියට කිව්වොත් ඔයාට පුළුවන් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකෙන් ඔයාගේ වෙබ්සයිට් එකට කස්ටමර්ස් ලාට ඩයිරෙක්ට් කරගන්න. එහෙම නැත්නම් ඔයාට WhatsApp messages කියන්නේ WhatsApp number එකට ඔයාට direct messages ගන්න පුළුවන්. එහෙම නැත්නම් profile visits ඒ වගේ goals තියෙනවා. ඒත් ඔයාට ඔයාගේ goal එක identify කරගන්න ඕනේ. දෙවෙනි එක තමයි කවුද මගේ audience එක? එහෙම නැත්නම් කවුද මම target කරන්න යන්නේ කියන එක. දැන් උදාහරණයක් හැටියට female jewelry business එකක් කරනවා Belosi එක වගේ. මේක කාලෙන් කාලෙට වෙනස් වෙනවා. දැන් Valentine's කාලේදී අපි target කරන්නේ boys ලා. ඒ කියන්නේ ඒගොල්ලෝ තමයි ඒ කාලේදී කියන්නේ gift කරන්න පෙළඹෙනවා. ඉතින් ඒ නිසා අපි ඒ කාලේ දාන advertisements අපි දාන්නේ boys ලාට. ඒ කියන්නේ ඒ age category එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය තරුණ පිරිසක්. ඒගොල්ලෝ ඒ කියන්නේ අපි කාලෙන් කාලට අපිට හරියන audience එක අපි identify කරගන්න ඕනේ. ඉතින් හරියටම audience එක identify කරගත්තොත් ඔයාලට ලොකු sale එකක් ගන්න පුළුවන්. මම මේ audience එක ගැනත් වෙනම වීඩියෝ එකක් කරනවා. මොකද ඒකත් වෙනම field එකක් වගේ. කියන්නේ ගොඩක් හිතන්න දේවල් තියෙනවා ඒකෙත්. මම අනිවාර්යයෙන් මේක ගැනත් වෙනම වීඩියෝ එකක් කරන්න. ඔයාගෙන් අහන්න ඕන අන්තිම ප්‍රශ්නේ තමයි කොහොමද මගේ organic posts perform කරන්න කියලා. ඒ කියන්නේ ඔයා කිසිම advertisement එකක් නැතුව ඔයාගේ Instagram account එකට, ඒ කියන්නේ business Instagram account එකට දාපු posts එහෙම නැත්නම් stories කොහොමද ඒවල
performance එක මොන වගේ audience එකක්ද reach කරලා තියෙන්නේ ඒ කියන්නේ වැඩියෙන් බලලා තියෙන stories ද එහෙම නැත්නම් ඔයාගේ posts ද එහෙනම් videos වලට වැඩිපුර views තියනවද ඒ කියන්නේ ඔයා ඒ වලින් ඔයාට idea එකක් ගන්න පුළුවන් මොන වගේ එකද හොඳටම perform කරන්න කියලා උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගේ Instagram account එකේ දාපු videos තමයි හොඳටම perform කරන්න කියලා එතකොට ඔයා කරන්න ඕනේ ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට්ස් වලට වීඩියෝස් මේ යූස් කරන්න මොකද ඔයාගේ ඔඩියන්ස් එක ගොඩක්ම කැමති වීඩියෝස් වලට. ඉතින් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට වීඩියෝ එකක් යූස් කරොත් ඒකේ රිසල්ට්ස් හොඳ වෙන්න තියෙන chance එක ගොඩක්ම වැඩි. හරි. දැන් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් ටයිප් එක තීරණය කරලා තියෙන්නේ, බජට් එකක් හදාගෙන තියෙන්නේ. දැන් ඔයා කල්පනා කරනවාද කොහොමද මම Instagram ad එකක් දාන්නේ කියලා. Instagram ad එකක් දාන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඔයාගේ Instagram app එකෙන්ම ඔයාට පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න. ඒ කියන්නේ ඔයාගේ දාලා තියෙන post එකක් හරි story එකක් හරි කෙලින්ම ඔයාට ඇඩ්වර්ටයිස් කරන්න පුළුවන්. දෙවෙනි ක්‍රමය තමයි Facebook ads manager. ඔයාට දැන් ප්‍රශ්නයක් ඇති ඇයි මේ Instagram ad එකක් දාන්න Facebook ad manager එකට යන්නේ කියලා. Facebook ad manager එකේ ගොඩක් tools තියෙනවා. ඔයාට පුළුවන් ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් ගොඩක් specific කරගන්න මේ Facebook ad manager එකෙන්. මොකද ඒකේ keywords පවා කියන්නේ ඔයාට මොන වගේ sector එකකටද ඒ කියන්නේ sector එකේ වුණත් ඔයාට keywords use කරගන්න. මේ වගේ keywords වලට interest අය තමයි මගේ ඇඩ්වර්ටයිස්මන්ට් දකින්න ඕන කියලා. ඉතින් ඒ වගේ tools ගොඩක් තියෙනවා. ඒකට ඔයාට ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක කියන්නේ ඔයාගේ හරිම audience එකට target කරන්න තියෙන chance එක ගොඩක් වැඩි. එතකොට ඔයාගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ගොඩක් හොඳට perform කරනවා. දැන් ඉතින් ඔයා Instagram ads කොහොමද දාන්නේ කියලා හරියටම දන්නවා. දැන් මම ඔයාලට කියන්නම් මම වීඩියෝ එකේ මුලදී කියපු bonus tips ගැන. පළවෙනි tip එක තමයි ඔයා මොන ad type එක use කරත් ඒක mobile friendly කරන්න. මේකට හේතුව තමයි ඔක්කොම වගේ Instagram usersලා ඒගොල්ලෝගේ mobile phone එක තමයි use කරන්නේ Instagram browse කරන්න. Instagram එකේ desktop version එකක් තිබුණත් හරිම පොඩි ප්‍රමාණයක් තමයි ඒක use කරන්නේ. ඉතින් ඒක නිසා ඔයා ඔයාගේ advertisements අනිවාර්යයෙන්ම mobile friendly කරන්න. එතකොට තමයි ඒවල performance එක වැඩි වෙන්නේ. ඊළඟ tip එක තමයි ඔයාලගේ branding සහ advertisement එකේ message එක පුළුවන් තරම් ඉක්මනට viewer ට දෙන්න පුළුවන් design එකක් හදාගන්න එක. මේකට හේතුව තමයි අපි දන්නවා අපි දැන් Instagram feed එක through scroll කරගෙන යනවා. මේක අපි ගොඩක් ඒවලට ලොකු attention එකක් දෙන්නේ නැහැ. පළවෙනි තප්පර දෙක වගේ තමයි අපි ඒක මේ ඒකට attention එකක් දෙන්නේ. ඒක වැඩක් නැත්නම් අපි ඒක scroll කරගෙන යනවා. ඉතින් ඒ නිසා ඔයා ඔයාගේ customers ලගේ attention එක grab කරන්න හොඳ design එකක් කියන්නේ ටග් ගාලා ඒගොල්ලන් attention එක යන message එක ටග් ගාලා දෙනවා අපි මේකයි කරන්නේ එතන ඔයාගේ branding එක ඒ වගේ දේවල් හරි ඉක්මනට customerව attract කරගන්න පුළුවන් design එකක් හදන්න. අන්තිම tip එක තමයි ඔයා video advertisement එකක් දානවා නම් sounds ඇතුව බලන අයටයි sounds නැතුව බලන අයටයි දෙන්නටම හරියන විදිහට advertisements හදන්න. 60% විතර Instagram usersලා sound ඇතුව තමයි ඒගොල්ලෝගේ feed එක through scroll කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ලස්සන music එකක් use කරලා ඔයාගේ customersලව attract කරගන්න. හැබැයි තව 140ක් ඉන්නවා sounds නැතුව බලන අය. ඉතින් මේගොල්ලෝන් attract කරගන්න ඔයාලට පුළුවන් text overlays එහෙම නැත්නම් captions තව ඔයාලට පුළුවන් bright colors ඒ කියන්නේ attractive colors use කරන්න තව attractive elements වගේ දේවල් use කරන්න. ඔයා වගේ advertisement එක දාලා ඒක ඉවරුනාට පස්සෙත් ඔයා කරන්න දෙයක් තියෙනවා. ඔයාගේ success එක measure කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයා බලන්න ඕනේ මේ ඔයාගේ advertisement එක කොහොමද perform කරේ. මේක මම මොකද්ද කරපු වැරද්ද මොකක් වැරද්දක් කරලා දෙනවා ඔයා ඒක ඒ කියන්නේ ඒක identify කරලා ඊළඟ advertisement එකේදී ඒ වැරද්ද නොකර ඊට වඩා හොඳ target එකක් ඇතුව ඔයාට advertisement එක දාගන්න පුළුවන්. ඉතින් මෙච්චරයි අපිට මේ වීඩියෝ එකේ කතා කරන්න තියෙන්නේ Instagram advertisements ගැන. ඔයාලට මොනවාරි අපැදිලි දෙයක් හරි මීට වඩා මොනවාරි දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment section එක use කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ Instagram එකට DM කරලා අපිව contact කරගන්න. මේ වීඩියෝ එකෙන් ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න. මේ වීඩියෝ එක තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ඒගොල්ලොත් එක්ක share කරන්න. මම මේ වීඩියෝ එකේ මුලදී කිව්වා වගේ අපි මේ YouTube channel එකෙන් කරන්නේ අන්තර්ජාලයේ ඔස්සේ මුදල් ලිපීම ගැනයි. එහෙම නැත්නම් small businesses වගේ දේවල් ගැන අපි කතා කරනවා. ඉතින් ඒ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඉතින් අපි අලුත් එපිසෝඩ් එකකින් හම්බ වෙනකන් ඔයාලා වගේ businesses හොඳට කරගෙන සතුටින් සහ පරිස්සමෙන් ඉන්න.